ආයිබවන් සැමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අදත් අපි සූදානම්. මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් සිරස්තල. රජයට එරෙහි ව්‍යාජ සාක්ෂි ලබා දුන් ස්විස් ස්ථානාපති කාර්යාලයේ නිලධාරිනිය අත්අඩංගුවට. පාටලීගේ රියදුරුගේ පවුලේ සාමාජිකයින් පැහැරගත් බවට අධිකරණයේදී පොලිසියට චෝදනා. සුදුවෑන් මාධ්‍ය හමුවේ පෙනී සිටි පුද්ගලයින් දෙදෙනා ලබන 27 වනදා දක්වා රිමාන්ඩ්. පැහැර ගැනීමට ලකුපව පැවසෙන ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ සේවය කළ ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස් නැමැති කාන්තාව අද පස්වරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව එළඹෙන 30 වනදා දක්වා ඇය රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න බිනවිය නියෝග කර තිබෙනවා. පසුගිය නොවැම්බර් මාස 25 වනදා පැහැර ගැනීමට ලකු බව පැවසෙන මෙරට ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ සේවය කළ ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස් නැමැති කාන්තාව අද පෙරවරුවේ යළි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවේ පෙනී සිටියා. ඒ ප්‍රකාශයක් ලබා දීම සඳහායි. මෙම කාන්තාව පැහැර ගැනීමේ සිදුවීමට අදාළ නඩුව පසුගිය 12 වනදා කැඳවු අවස්ථාවේදී ඇයගේ මානසික සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව වාර්තාවක් ලබා ගැනීම සඳහා මානසික වෛද්‍ය මණ්ඩලයක් වෙත ඉදිරිපත් කරන ලෙස මහේස්ත්‍රාත්වරිය නියෝග කර සිටියා. ඒ අනුව අද පෙරවරුවේ ඇය අංගොඩ ජාතික මානසික සෞඛ්‍ය විද්‍යායතන වෙත යොමු කෙරුණා. ඒ ඇයගේ මානසික සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව මානසික වෛද්‍ය මණ්ඩලයකින් වාර්තාවක් ලබා ගැනීම සඳහායි. මේ අතර මෙරට ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ සේවය කළ ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස් නැමැති කාන්තාව වහාම අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කරන ලෙස නීතිපතිවරයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට උපදෙස් ලබා දුන්නා. ඒ අදාළ කාන්තාව රජයේ අපකීර්තියට පත්වන අයුරින් සාවද්‍ය සාක්ෂි ලබා දීම සහ අසත්‍ය කරුණු ඉදිරිපත් කිරීම යන චෝදනා මතයි. ඒ අනුව අදාළ කාන්තාව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ගැනීමෙන් අනතුරුව කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කළා. ඒ අනුව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනුමේ එහිදී නියෝග කර සිටියේ පැහැර ගැනීමට ලක් වූ බව පැවසෙන අදාළ කාන්තාව ලබන 30 වනදා දක්වා රිමාන්ඩ් භාරයේ තැබීමටයි. මෙම කාන්තාව ඉකුත් නොවැම්බර් මාස 25 වනදා කොළඹ ශාන්ත බජට් කන්‍යාරාමයේ අසල පිහිටි මයිට්ලෑන්ඩ් ක්‍රෙසන්ට් නැමැති මාර්ගයේදී පැහැර ගැනීමට භාජනය වී ඇති බව ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ දෙවන නිලධාරි රාහුල් ඉන්බැච් විසින් විදේශ අමාත්‍යාංශ වෙත යොමු කරන ලද පැමිණිල්ලේ සඳහන් කර තිබුණු බව පෙන්වා දුන් රජයේ නීතිඥවරයා ඒත් ශාන්ත බජට් කන්‍යාරාමයේ අසල CCTV දර්ශනවල එවැනි පැහැර ගැනීමක් පිළිබඳව කිසිදු තොරතුරක් අනාවරණය නොවූ බව සඳහන් කර සිටියා. එසේම අදාළ කාන්තාවගෙන් රහස් පොලිසිය සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී නොවැම්බර් මාස 25 වනදා සවස තමා ශාන්ත බ්‍රිජට් කන්‍යාරාමයේ ගුරුවරියක පදිංචිව සිටින බම්බලපිටිය පැල්මයිරා ප්‍රදේශයේ පිහිටි මහල් නිවසකට ගිය බවත් එම නිවස තුල සාලේදී කිසියම් පිරිසක් විසින් තමන්ට පහර දී තර්ජනය කර රහස් පොලිසියේ නිශාන්ත සිල්වා නැමැති නිලධාරියාගේ විදේශගත වීම පිළිබඳව ප්‍රශ්න කළ බව ප්‍රකාශ කර තිබෙන බවත් රජයේ නීතිඥවරයා සඳහන් කළා. ඒත් මේ පිළිබඳව පැල්මයිරා නිවාස සංකීර්ණයේ CCTV කැමරා පද්ධති සහ මුරකරුගෙන් කරන ලද විමසීම්වලදී පැහැර ගැනීමක් සඳහා පැමිණි පුද්ගලයන් පිළිබඳව කිසිදු අනාවරණයක් නොවන බවයි රජයේ නීතිඥවරයා සඳහන් කර සිටියේ. එමෙන්ම අදාළ නිවසේ හිමිකාර ගුරුවරයෙකින් විමසීම් කළ අවස්ථාවේදී තම නිවස තුළ කාන්තාව සඳහන් කරන ආකාරයේ කිසිදු සිදුවීමක් නොවූ බව ඇය විසින් ප්‍රකාශ කර ඇතැයිද රජයේ නීතිඥවරයා මෙහිදී පෙන්වා දුන්නා. ඒ අනුව ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ මෙන්ම පැහැර ගැනීමට ලක් වූ බව කියන කාන්තාවද පොලිසියට ලබා දී ඇති ප්‍රකාශ එකිනෙකට පරස්පර මෙන්ම සැක සහිත බැවින් මෙම තැනැත්තිය දණ්ඩ නීති සංග්‍රහයේ 120 සහ 119 යන වගන්ති යටතේ සැකකාරියක් වශයෙන් නම් කර අධිකරණයට ඉදිරිපත් කළ ලෙස නීතිපතිවරයා පොලිසියට උපදෙස් ලබා දුන් බවද රජයේ නීතිඥවරයා සඳහන් කර සිටියා. මෙම සිද්ධිය තුළින් රටට විශාල අපකීර්තියක් සිදු වූ බව පෙන්වා දුන් රජයේ නීතිඥවරයා එම සැකකාරියට ඇප ලබා දුනහොත් ඇය රටින් පලා යාමට ඉඩකඩ පවතින බැවින් විමර්ශන කටයුතුද අවසන් නොමැති හේයින් එම සැකකාරියට ඇප ලබා දීම සම්බන්ධයෙන් විරුද්ධ වන බවයි එහිදී සඳහන් කර සිටියේ.
මෙහිදී අදාළ සැකකාරිය වෙනුවෙන් පෙනී සිටි නීතිඥ උපුල් කුමාරපිරිම් මහතා සඳහන් කර සිටියේ සැකකාරියට එරෙහිව ඉදිරිපත් කර ඇති චෝදනාව අධිකරණයට ඇප ලබා දිය හැකි වරදක් පැමිණ ඇය ඇප මත උදාහරණ ලෙසයි. ඒත් මෙම සැකකාරිය විමර්ශනවලට නිසි පරිදි සහාය ලබා දීමක් සිදු කර නොමැති හේයින් ඇප මත උදාහරණ ලැබුවොත් විමර්ශනවලට බාධා සිදු වේ හැකි බැවින් ඇය ලබන 30 වනදා තෙක් රිමාන්ඩ් භාරය තැබීමට මහේස්ත්‍රාත්වරිය අද නියම කළා. ඊට අමතරව රජයේ නීතිඥවරයා කළ ඉල්ලීමක් පිළිගත් ප්‍රධාන මහේස්ත්‍රාත්වරිය මෙම නඩුවේ විමර්ශන කටයුතු අවසන් වන තෙක් අදාළ කාන්තාවට විදේශගත වීම වළක්වාලමින් පනවා තිබෙන විදේශ ගමන් තහනම දීර්ඝ කරන බවද නිවේදනය කළා. එමෙන්ම ලබන 19 වනදා අදාළ කාන්තාව අංගොඩ මානසික වෛද්‍ය විද්‍යා ආයතනය වෙත පරීක්ෂණය සඳහා යොමු කරන ලෙස මහේස්ත්‍රාත්වරිය විසින් බන්ධනාගාර අධිකාරීවරයාට නියම කරනු ලැබුවා. ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ නිලධාරිනිය පැහැර ගැනීමට ලක්ව නොමැති බව මේ වන විට සිදුකර තිබෙන පරීක්ෂණ සහ ප්‍රශ්න කිරීම්වලින් අනාවරණය වී ඇති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. එයද ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් සමග පැවති හමුවකට එක්වමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහ ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් අතර හමුවක් අද පෙරවරුවේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී පැවැත්වුණා. මෙහිදී ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් යොමු කළ ප්‍රශ්නවලට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පිළිතුරු ලබා දුන්නා. ජනාධිපතිවරයා මෙම හමුවේදී ප්‍රකාශ කළේ රජයක් නිසි මගට යොමු කිරීමට මාධ්‍යට පුළුල් බලපෑමක් කළ හැකි බවයි. තවද මාධ්‍ය නිදහසට කිසිදු බාධාවක් එල්ල නොකරන බවත් කිසිදු ගැටලුවකින් තොරව මාධ්‍යට කටයුතු කිරීමට අවස්ථාව සලසා දෙන බවත් ජනාධිපතිවරයා මෙම හමුවේදී සඳහන් කළා. රජයක් ඉදිරියට ගෙනියන්නට හරි මගකට යොමු කරන වීම වැදගත්, ඊටත් වඩා වැදගත්. අපි මාධ්‍ය හරහා හුඟක් ඒව දැනුම් දෙන්නට පුළුවන්. ජනමතය මොකක්ද කියන එකත් රජයේ යම්කිසි වැරදි සිදු වෙනවා නම් ඒව ගැන ලිව්වමත් හොඳයි. මොකද එතකොට ඒක අපිට ඒව හරි ගස්ස ගන්නට ඉවහල් වෙනවා. ඒකේ කිසිම බාධාවක් නැහැ. ඒක හොඳයි කියලා මම හිතනවා. එහෙම මාධ්‍යයක් හරි විදියට තිබීම, මොකද ඒ යම් යම් දේවල් නිවැරදි කර ගැනීමටත් ඒක පාවිච්චි කරන්නට පුළුවන්. මෙහිදී රටේ දැඩි කතාබහක් නිර්මාණය කර තිබෙන ඩෙංගු ඌදුර සම්බන්ධයෙන්ද ප්‍රවෘත්ති අංශ ප්‍රධානීන් ජනාධිපතිවරයාගෙන් ප්‍රශ්න කර සිටියා. ඩෙංගු රෝගය ඉතාම විශාල වශයෙන් මුළු රට පුරාම පැතිරලා තිබෙනවා. මේ පිළිබඳව අපි දැක්ක බෞද්ධ කාලෙදි මඳුරේ කියනවා කිව්වා, තවසතේ කියනවා කිව්වා, මේකට පිළිත් කියනවා කිව්වා. නමුත් අවසාන සිද්ධ වෙලා තියෙන්නේ ඒක ව්‍යාප්ත වීම විතරයි. ඔබතුමා මේ ගෙනෙන වැඩපිළිවෙලත් එක්ක ඩෙංගු මර්ධන වැඩපිළිවෙල සක්‍රිය කිරීම සඳහා යම් කිසිම විශේෂ වැඩපිළිවෙලක් ප්‍රාරම්භ කරනවා. මේ ගවර්නන්ස්ලට කිව්වා මේක ගැන විශේෂ උනන්දුවක් අරගෙන කරන්න කියලා. අපි දැන් වෙස්ටර්න් ප්‍රොවින්ස් ගවර්නමේම ගාක් මේ පිරිසිදු කිරීම කරලා තියෙනවා. ඇත්තට මදුරුවනොත් ගෙනල්ලා තියෙනවා. විශේෂයෙන්ම මේ පිරිසිදු කිරීම ඒක ඉතාමත්ම වැදගත්. දැන් ඒ කාර්යය සෑහෙන දුරට හොඳට කරගෙන යනවා. ගවර්නස්ලට පුළුවන් ඒ කාර්යය හොඳින් කරන්න. දැන් මේ විදිහට නිලධාරීන්ගේ තියෙන දුර්වලකම පැහැදිලිවම දැන් ඔය සුමානීය කටයුතු වෙන්න පුළුවන් නැත්නම් මේ PHI යන චෙක් කරන එක දැන් මේක ඉතාම අඩුවෙන් තමයි තාම සිද්ධ වෙන්නේ. අද ජනතාව තුළ තියෙන විශාල අවශ්‍යතාවයක් තමයි මේ රාජ්‍යංශයේ කාර්යක්ෂමතාවය. මොකද අද හැම දෙයකටම රාජ්‍යංශය අවශ්‍යයි. රාජ්‍යංශයේ කාර්යක්ෂම වීම ඉතාමත්ම වැදගත්. රාජ්‍යංශය මෙච්චර විශාල වෙලා රාජ්‍යංශයෙන් විය යුතු දේ වෙන්නේ නැත්තම් ඒක ජනතාවගේ ශරීරයේ මේ හැම එකක්ම. ඉතින් රාජ්‍යංශය කාර්යක්ෂම වීම ජනතාවගේ අවශ්‍යතාවයන් ඉටු කිරීම ඉතාමත්ම වැදගත්. මේකත් මානසික ආකල්පය වෙනසක් රාජ්‍යංශය තුළ ඇති විය යුතුයි. ඒකට ජනතාවත් මාධ්‍යත් විශාල සේවයක් කරන්න පුළුවන් මේ ආකල්පය වෙනසක් ඇති කිරීම සඳහා. එමෙන්ම 19 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන්ද ජනාධිපතිවරයා අදහස් පළ කර සිටියා. අපහැදිලි ව්‍යවස්ථාවක් තිබීම මං හිතන්නේ කරන්න බෑනේ. අනිවාර්යයෙන් මේක වෙනස් කරන්න ඕනේ. ඒක හරි දුර්වල සංශෝධනයක්. ඒක හින්දා හරි සැකවල් ඇති වෙලා තියෙනවා. දැන් මෙහෙම වාද විවාද ඇති වෙන්නට හේතුවමත් ඒකේ පැහැදිලිභාවයක් නැතිවීමනේ. ඉතින් පැහැදිලිභාවයක් නැති ව්‍යවස්ථාවක රජයක් ගෙනියන්නට හරි අමාරුයි. ඒව අනිවාර්යයෙන්ම වෙනස් කරන්නට ඕනේ. තවද රටේ ජාතික ආරක්ෂාව සහ ජාතික සමගිය ආරක්ෂා කර ගැනීමට කටයුතු කළ යුතු බවද ජනාධිපතිවරයා ප්‍රකාශ කර තිබෙනවා. එමෙන්ම ස්විස් ස්ථානාපති කාර්යාලයේ නිලධාරිනිය පැහැර ගැනීම සම්බන්ධ සිදුවීම පිළිබඳවද ජනාධිපතිවරයා අදහස් පළ කළා. එහිදී ජනාධිපතිවරයා ප්‍රකාශ කළේ එවැනි පැහැර ගැනීමක් සිදුවනු මැති බවට මේ වන විට සිදු කළ පරීක්ෂණ සහ ප්‍රශ්න කිරීම්වලින් අනාවරණය වී ඇති බවයි.
මෙම සිදුවීම සම්බන්ධයෙන් ස්විස් ස්ථානාධිපතිවරයා සමගද සාකච්ඡා සිදු කළ බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කර තිබෙනවා. එමෙන්ම ඉදිරි මහමැතිවරණයේදී සංධානගතව තරඟ වැදීමට බලාපොරොත්තු වන බවද ජනාධිපතිවරයා මෙහිදී ප්‍රකාශ කළා. ඒ සඳහා තම සහයෝගය උපරිමයෙන් ලබා දෙන බවයි ජනාධිපතිවරයා වැඩිදුරටත් සඳහන් කළේ. පසුකියතා පැවති මාධ්‍ය හමුවකදී සුදුපෑන් රියදුරන් ලෙස පෙනී සිටි පුද්ගලයන් දෙදෙනා අත්අඩංගුවට ගැනීමෙන් අනතුරුව අද අධිකරණයට ඉදිරිපත් කෙරුණා. එහිදී සැකකරුවන් දෙදෙනා ලබන 27 වනදා දක්වා රිමාන්ඩ් භාරී තැබීමටයි කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය නියෝග කළේ. රහස් පොලිසිය මගින් අත්අඩංගුවට ගත් සරත් කුමාර සහ අතුල සංජීව මදනායක යන දෙදෙනා කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය හමුවට ඉදිරිපත් කරනු ලැබුවා. රහස් පොලිසිය අධිකරණය හමුවේ කරුණු දක්වමින් පසුගිය නොවැම්බර් මස 10 වනදා හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා සමග ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වූ මෙම සැකකරුවන් දෙදෙනා සුදු වෑන් වලින් පුද්ගලින් පැහැරගෙන යාම, වද හිංසා පැමිණවීම, කොල්ලකෑම් සම්බන්ධයෙන් තොරතුරු අනාවරණය කළ බවත්, එම සුදු වෑන් කටයුතු මෙහෙයවීම එවක ජනාධිපති අපේක්ෂකවරයෙකු ලෙස ඉදිරිපත්ව සිටි ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අනුදැනුම මත සිදු වූ බවටත් කරුණු අනාවරණය කර තිබූ බව සඳහන් කළා. මෙම කරුණු සම්බන්ධයෙන් විමර්ශනය කිරීම සඳහා අධිකරණයෙන් ලබාගත් නියෝගයක් පරිදි විද්‍යුත් මාධ්‍ය ආයතනවලින් ඊට අදාළ වීඩියෝ දර්ශන ලබාගෙන විමර්ශන සිදු කළ බව සඳහන් කළ රහස් පොලිසිය අධිකරණ හමුවේ සඳහන් කර සිටියේ අදාළ මාධ්‍ය සාකච්ඡාවේදී මෙම සැකකරුවන් සිදු කළ ප්‍රකාශ නිවැරදි නොවන බවට කරුණු අනාවරණය වී ඇති බවයි. ඒ අනුව ත්‍රස්තවාදීය වැළැක්වීමේ පනත යටතේ ඔවුන් අත්අඩංගුවට ගෙන පැය 72ක් රඳවා තබාගෙන ප්‍රශ්න කළ බවත්, ලංකා දණ්ඩ නීති සංග්‍රහය යටතේ ඔවුන් අධිකරණය හමුවට ඉදිරිපත් කරන බවත් මෙහිදී රහස් පොලිසිය අධිකරණයට දන්වා සිටියා. විමර්ශන කටයුතු අවසන් වී නොමැති හේයින් මෙම සැකකරුවන් රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස පොලිසිය විසින් අධිකරණයෙන් කළ ඉල්ලීම අනුව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය සැකකරුවන් දෙදෙනා ලබන 27 වනදා දක්වා රිමාන්ඩ් භාරයේ තැබීමට නියම කළා. බන්ධනාගාරයේ තුලදී තමන්ට විවිධ බලපෑම් එල්ලවීමට ඉඩකඩ පවතින හේයින් එහිදී ආරක්ෂාවක් ලබා දීමට නියෝග කරන්නයි සැකකරුවන් දෙදෙනාම විත්තිකූඩුවේ සිට මහේස්ත්‍රාත්වරියගෙන් ඉල්ලා සිටි අතර, එම ඉල්ලීම පිළිගත් මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය බන්ධනාගාරයේ තුලදී සැකකරුවන්ට විශේෂ අවස්ථාව ලබා දීමට පියවර ගන්නා ලෙස බන්ධනාගාර අධිකාරීවරයාගේ අවධානයට යොමු කරන බවද සඳහන් කළා. 2016 වසරේ තරුණයෙකු රුයනතුරකට භාජනය කිරීමේ සිද්ධිය සම්බන්ධයෙන් හිටපු අමාත්‍ය පාටලි චොප්පික රණවක මහතාගෙන් සහ ඔහුගේ රුයතුරු තුසිත කුමාරයන් අය සම්බන්ධයෙන් සිදු කරනු ලබන පරීක්ෂණවල ප්‍රගතිය දැක්වෙන වාර්තාවක් පෙබරවාරි මස 14 වනදා ඉදිරිපත් කරන ලෙස අධිකරණය අද නියෝග කර තිබෙනවා. එමෙන්ම අධිකරණයේදී පාටලි චොප්පික රණවක මන්ත්‍රීවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා තුසිත කුමාර නැමැති රුයතුරාගේ පවුලේ සමාජිකයන් පොලිසිය විසින් පැහැරගත් බවටද අද අධිකරණයේදී පොලිසියට චෝදනා එල්ල කළා. පාටලි චොම්පික රණවක මන්ත්‍රීවරයා වෙනුවෙන් ඔහුගේ නීතිඥවරු ඉදිරිපත් කළ මෝසමක් මත මෙම පැමිණිල්ල අද කොළඹ අතිරේක මහේස්ත්‍රාත් කාංචනා නිරංජලාද සිල්වා මහත්මිය ඉදිරියේ කැඳවනු ලැබුවා. එහිදී පාටලි චොම්පික රණවක මන්ත්‍රීවරයාද අධිකරණය හමුවේ පෙනී සිටි අතර, ඔහු වෙනුවෙන් පෙනී සිටි නීතිඥ ගුණරත්න වන්නිනායක මහතාගෙන් සහ පොලිසියෙන්ද කරුණු විමසීම ආරම්භ කළ මහේස්ත්‍රාත්වරිය ප්‍රථමයෙන් අධිකරණය හමුවේ කියා සිටියේ මෙම සිද්ධියේ සැකකරුවන් ලෙස පාටලි චොම්පික රණවක මන්ත්‍රීවරයා සහ ඔහුගේ රියදුරු තුසිත කුමාර නැමැත්තා නම් කර නොමැති බවයි. ඒ අනුව අධිකරණය හමුවේ කරුණු දැක්වීම ආරම්භ කළ පාටලි චම්පික රණවක මන්ත්‍රීවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥ ගුණරත්න වන්නිනායක මහතා සඳහන් කළේ 2016 වසරේ සිදු වූ රියනුතුරක් සම්බන්ධයෙන් තම සේවා දායකයාගේ රියදුරා වරද පිළිගෙන එම නඩුව අවසන් කර තිබෙන බවයි. එම රියනුතුර පිළිබඳව තොරතුරු වසන් කළ බවට චෝදනා කරමින් පොලිසිය නැවතත් පරීක්ෂණ ආරම්භ කර ඇති බව සඳහන් කළ නීතිඥවරයා කොළඹ අපරාධ කොට්ටාසයේ පොලිස් පරීක්ෂක මෙත්තානන්ද ඇතුළු නිලධාරීන් කණ්ඩායමක් ඊයේ චම්පික රණවක මහතාගේ රියදුරු වූ තුසිත කුමාර නැමැත්තාගේ ගාල්ලේමදුව ප්‍රදේශයේ පිහිටි නිවසට ගොස් එහි සිටි එම රියදුරාගේ බිරිඳත් අවුරුදු 1 හමාරක දියණිය සහ තුසිත කුමාර නැමැත්තාගේ මවද පැහැරගෙන බතරමුල ප්‍රදේශයට රැගෙන වී තිබෙන බව සඳහන් කර සිටියා. ඉන් අනතුරුව කොළඹ අපරාධ කොට්ටාසය වෙනුවෙන් පෙනී සිටි ප්‍රධාන පොලිස් පරීක්ෂක නෙවිල් ද සිල්වා මහතා අධිකරණය හමුවේ කරුණු දැක්වීම ආරම්භ කළ අතර, මෙම සිද්ධිය සම්බන්ධයෙන් කිසිවෙකුත් සැකකරුවන් වශයෙන් මේ දක්වා නම් කර නොමැති බව සඳහන් කළා. එමෙන්ම මෙම රිය අනතුර සම්බන්ධයෙන් ප්‍රකාශ ලබා ගැනීමට අවශ්‍ය
සිටින තුසිත කුමාර නැමැත්තාගේ ගාල්ල ඉමදුව පිහිටි නිවසට නිලධාරීන් කණ්ඩායමක් ගිය බවත් එම අවස්ථාවේ අදාළ පුද්ගලයා නිවසේ නොසිටීම හේතුවෙන් ඔහුගේ බිරිඳගේ දුරකථනයෙන් බිරිඳ ලවාම දුරකථන ඇමතුමක්ගෙන ඔහු සිටින ස්ථානය දැනගත් බව ප්‍රධාන පොලිස් පරීක්ෂකවරයා අධිකරණය හමුවේ කරුණු දක්වමින් කියා සිටියා. එම අවස්ථාවේදී එම පුද්ගලයා සිටින ස්ථානය පෙන්වා දීම සඳහා බිරිඳ සහ මවත් සිය කැමැත්තෙන්ම නිලධාරීන් සමග පැමිණි බවත් එය කිසිදු ආකාරයක පැහැර ගැනීමක් නොවන බවත් ප්‍රධාන පොලිස් පරීක්ෂකවරයා අධිකරණය හමුවේ වැඩිදුරටත් කරුණු දක්වමින් කියා සිටියා. එමෙන්ම කාන්තාවන් මෙවන විට ගල් ඉමදුව පිහිටි ඔවුන්ගේම නිවසේ සිටින බව සඳහන් කළ ප්‍රධාන පොලිස් පරීක්ෂකවරයා ඔවුන් කොළඹට රැගෙන ආ බව තමන් පිළිගන්නා බවත් රැගෙන ආවේ ඔවුන්ගේ සිය කැමැත්තෙන්ම විමර්ශනවලට සහය දැක්වීමට බවත් අධිකරණය හමුවේ කරුණු අවධාරණය කළා. සියලු කරුණු සටහන් කරගත් අතිරේක මහේස්ත්‍රාත්වරිය මෙම නඩුවට අදාළව දණ්ඩ නීති සංග්‍රහයේ පැවරී තිබෙන බලතල අනුව ඉදිරි විමර්ශන සිදු කරන ලෙස පොලිසියට උපදෙස් ලබා දුන් අතර එහි ප්‍රගතිය දැක්වෙන වාර්තාවක් පෙබරවාරි මාස 14 වනදා අධිකරණය හමුවේ ඉදිරිපත් කරන ලෙස පොලිසියට නියෝග කළා. මේ අතර මෙම පැහැරගත් බව කියන සිටිය සම්බන්ධයෙන් හා හිටපු අමාත්‍ය රජිත සේනාරත්න මහතාට එල්ල කළ චෝදනා පිළිබඳව අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් මෙලෙස අදහස් පළ කළා. පහුගිය දවස්වල චම්පික රණවක හිටපු අමාත්‍යතුමා සම්බන්ධයෙන් එතුමාගේ වාහනයක සිදු වුණ රියානතුරක් සම්බන්ධයෙන් දැන් මෑත කාලයේ කරලියට ඇවිල්ලා තියෙනවා. පැහැදිලිවම පේනවා මේ දේශපාලන පරිගැනීම සහ මර්ධනය තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. මේ ආණ්ඩුව කාගෙන්වත් පරිගන්නේ නැහැ කියලා බලයට පැමිණියි. අපි ඔහොම එක එක විදිහට හිතලා පසුගිය අවුරුදු පහේ පරිගත්තා නම් අද මේ අමාත්‍ය මණ්ඩලයේ ගොඩක් අය ඇතුළේ ඉන්න තිබ්බේ. මේ සිද්ධිය පමණක් නෙමෙයි. රාජිත සේනාරත් ඇමතිවරයා සම්බන්ධෙනුත් විවිධ ප්‍රකාශ කරනවා. කොහොමුණත් අපිට පැහැදිලිව පේනවා විපක්ෂය මර්ධනය කිරීමේ කටයුත්තක ආණ්ඩුව යෙදෙන බව දැන් පැහැදිලි. අපිට දැනගන්න ලැබුණා ඊයේ රාත්‍රියේ කහමාට පාට්ලි චම්පික රණවක ඇමතිතුමාගේ රියදුරාගේ වාර්යාවත් ඒ වගේම අවුරුදු එකහමාරක කිරිබොන දරුවෙකුත් ඒ රියදුරාගේ මෑණියොත් රෑ කහමාට පොලිසියෙන් අත්අඩංගුවට අරන් තියෙනවා. මම හිතන්නේ මෙහෙම කරන්න පුළුවන්ද? කට උත්තරයක් ගන්නවා නම් පොලිසියට අරන් යන්න. ප්‍රකාශයක් ගන්නවා නම් රෑ කහමාට යන්න ඕනේ නැහැ. කරන්න යන්නේ අද විපක්ෂයේ මර්ධනය කළා. එන මහමැතිවරණයට ලෑස්ති වෙන ආකාරයක් අපිට පේන්නේ. විපක්ෂයේ ප්‍රධාන කාණ්ඩායම් නායකයෝ අද මර්ධනය කරන වැඩපිළිවෙලකට අද රජයේ කටයුතු කරනවා. අපි ඒ සම්බන්ධව අපේ විරෝධය ප්‍රකාශ කරනවා. චම්පික රණවක මැතිතුමා වෙනුවෙන් අපි අනිවාර්යයෙන්ම අපි පෙනී හිටිනවා. මෙතුමාව හිර කරලා එතුමාව හිරේ දැම්මත් හිරේ ඇතුළේ ඉඳලා ඡන්ද ඉල්ලනවා. එතුමාගේ හඬ හිරේ ඇතුළේ ඉඳලා අපි එළියට දාන්නවා. එතුමාව පාර්ලිමේන්තුවටත් අපි ගේනවා කියන බවත් අපි පැහැදිලිව කියන්න ඕන. අක්වා මාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සහ යුරෝප සංගම් තානාපතිවරුන් අතර හමුවක් අද පැවැත්වුණා. යුරෝප සංගම් තානාපතිවරුන්ගේ කණ්ඩායම අද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. ඒ අද පෙරවරුවේ අරලියගහ මන්දිරයේදී ශ්‍රී ලංකාවේ යුරෝප සංගමේ තානාපති ඩෙනිස් චයිබි, ප්‍රංශය, ඉතාලිය, රුමේනියාව සහ ජර්මනි යන රටවල තානාපතිවරුන් මෙලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. මෙහිදී මැතිවරණයේ ජයග්‍රහණය සම්බන්ධයෙන් තානාපතිවරුන් විසින් අග්‍රාමාත්‍යවරයාට සුභාශිංසනය කළා. යුරෝප සංගමේ රටවල් සහ ශ්‍රී ලංකාව අතර පවත්නා ආයෝජන පිළිබඳව මෙහිදී සාකච්ඡා වූ අතර කෘෂිකාර්මික අංශය පිළිබඳවද සාකච්ඡාවට ලක්ුණා. මෙහිදී යුරෝප සංගමේ සමග පැවති දීර්ඝ සම්බන්ධතා පිළිබඳව සහ GSP Plus සහන සම්බන්ධයෙන්ද සාකච්ඡාවට ලක්ව තිබෙනවා. එක්සත් ජාතික පක්ෂය ප්‍රතිසංවිධානය කිරීම වෙනුවෙන් පක්ෂයේ සියලු දෙනාම එකමුතුව සැලැස්මක් සකස් කළ යුතු බව පක්ෂ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. සිරිකුත් පක්ෂ මූලස්ථානයේ පැවති එක්සත් ජාතික පක්ෂ නියෝජිතයන්ගේ හමුවකින් අනතුරුව ඒ මහතා මාධ්‍ය වෙත මෙම අදහස් පළ කළා. හැම කෙනාම හිතන්නේ මොකද්ද අපි පාර්ලිමේන්තු ඡන්දෙට කරන්නේ කියලා. අපි හරියට බැහැලා වැඩ කරනවා නම් හොඳ ප්‍රතිඵලයක් අරගන්න පුළුවන්. ඒ වගේම විපක්ෂයෙන් අනික් පක්ෂයක වැඩ කටයුතු කරනවා නම් 100කට වඩා 110කටවත් මන්ත්‍රී සංඛ්‍යාවක් ලබා ගන්නට ක්‍රියා කරන්න ඕනේ. සමහරව අද අඩපණ වෙලා තියෙනවා මේ ඡන්දේ දිනන්ට අමාරුයි කියලා. අපි ඔක්කොම එකමුතු වැඩ කරන්නේ නැත්තම් ඒ ප්‍රතිඵලය ලබා ගන්නට බැරි වෙනවා. ගමට ගියාම විශේෂයෙන් පන්සලටයි පල්ලියටයි යන්න ඕන සිංහල ප්‍රදේශවල. සමීක්ෂණ 3-4ක් කළා තිබුණා. ඒකෙදි හැම එකේම ගෝඨාභය රාජපක්ෂ ඉදිරියෙන් හිටියා. ඒත්ේ සමීක්ෂණ දිහා බැලුවම අපේ අඩුපාඩුකම් තිබුණේ කොතනද කියලා දැනගන්න ඕනේ. ඉංගලන්තේ කන්සර්වටිව් පක්ෂයේ සමීක්ෂණ කරා. සමීක්ෂණ ලැබුණ අවස්ථාවේම අඩුපාඩුකම් හදාගත්තා.
පස්සෙන් හිටපු පක්ෂේ වැඩි මන්ත්‍රීව 80කින් මේ සැරේ දෙන්න. අපේ ඊළඟ ඡන්දවලදී මේ අඩුපාඩුකම් හදාගන්න. සංඝ රත්නය නැතුව අපිට මෙතෙන්ට යන්න බෑ. තීරණ ගන්න වෙලාවේ අපි තනි තනියම කණ්ඩායම් හැටියට තීරණ අරගෙන සාර්ථක වෙන්නේ අපේ සංඝ රත්නය ඒ තීරණ පිළිගන්නේ නැහැ. පක්ෂෙත් දැන් අලුත් මුහුණු වලක් ඕනේ අලුත් නායක පැලැන්තියක් ඕනේ අපි හැමදාම මෙහි ඉන්නේ නැහැ අමත් කියලා තියෙන්නේ මේක අපා හැමදාම ඉන්නේ නැහැ ඉන්න වොමනාවකුත් නැහැ ඒ මුළු පක්ෂය හැටියට සැලැස්මක් දෙන්න කොහොමද ඉදිරියට යන්නේ කියලා මම මේ සැලැස්ම අනුව මම වැඩ කරන්නේ ඒක එකමුතුව දෙන්න ඕන කණ්ඩායම් හැටියට දෙන්න බෑ එක්සත් ජාතික පක්ෂය තුළ පවතින නායකත්ව අර්බුදය සියලු දෙනාම සාකච්ඡා කර විසඳාගත යුතු බව එක්සත් ජාතික භික්ෂු පෙරමුණ පවසනවා. යද සිරිගුත පක්ෂ මූලස්ථානයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින්. මේ වෙනකොට අපේ එක්සත් ජාතික පක්ෂයේ නායකත්ව අර්බුදයක් ගොඩනැගිලා තියෙනවා. මේක ඉතාමත්ම සමගියෙන් සමාදානයෙන් ඉදන් අපි පුළුවන් තරම් උත්සාහ කළා. ටොන් ගණන් වලින් ආවාද කළත් අපිට පේන්නේ මිලිග්‍රෑම් වලින්වත් අපේ ආවාදන් ශාසනා බාර ගන්නවද කියලා. 19ක් විතර ගිහිල්ලා සජිත් ප්‍රේමදාස මහත්මයා හම්බ වුණා. අපි කිව්වා මේක සමගියෙන් සමාදානයෙන් ඉදිරියට යන්න කියලා. එතුමා කිව්වා මට කිසිම තනතුරක් එපා. එයා එමනම් කවුද මේ වැඩේ කරන්නේ? මෙන්න මේ මන්ත්‍රීවරු ටික ඇවිල්ලා මට කරදර කරනවා. ඒ ඇත්තන්ව හම්බ වෙලා ඔබ අත්තකට වෙලා ඉන්න මට මේ කිසිවක් එපා කියලා 2019 ඔක්තෝබර් මාසේ 3 වෙනිදා පක්ෂ සම්මේලනයේදී ඒකමතිකව රන්ලි වික්‍රමසිංහ මහත්මයා පක්ෂ නායකයා හැටියට යෝජනා ස්ථිර කරලා සම්මත කරගත් එක අවුරුදු 3ක් බලංගුයි. සා දැන් එක එක්කෙනාට ඕන හැටියට පක්ෂ නායකයෝ මාරු කරන්න පුළුවන් කමක් නැහැ. 2015 ඉඳලා මේ දක්වා කල්පනා කරලා බැලුවාම එක්සත් ජාතික පක්ෂයේ ඉන්න ඔක්කොම මන්ත්‍රීවරු මම බය නැතුව කියනවා මහින්ද රාජපක්ෂ මහත්මයාගෙන් ටියුෂන් ගන්න ඕන දේශපාලනය කරන්න කොහොමද කියලා. කිසි කෙනෙකුට පක්ෂයේ විනය කඩාගෙන යන්න බෑ. පක්ෂයේ විනය නැත්තම් පක්ෂය ගෙනියන්නත් බෑ. රනිල් වික්‍රමසිංහ මැතිතුමා එතුමා ඉවසනවා වැඩි. එතුමාගේ ඉවසීම දඩමීමා කරගෙන එතුමාව ඇදලා දාන්න සමහරු. ඒක නම් හම්බ වෙන්නේ. රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ශක්තිය බලය තියෙනවා. දැහැමි මිනිස්සෙක් හැටියට පක්ෂය ගෙනියන්න පුළුවන්. එතුමාටත් කරුජයසුම එතුමාටත් සජිත් මහත්තයාට ඕනම තීරණයක් ගන්න පුළුවන් සාකච්ඡා කළා. රටේ සංවර්ධනය වෙනුවෙන් ග්‍රාම සේවා වසමක් සඳහා රුපියල් ලක්ෂ 20 ලබාදීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීමට කටයුතු කරන බව රාජ්‍ය මාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා පවසනවා. රාජ්‍ය මාත්‍යවරයා මේ පව ප්‍රකාශ කළේ අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක්වමින්. අපේ රටේ ජනතාවගේ සංවර්ධන කටයුතු වෙනුවෙන් මේ වන විට දිසාපතිවරුන්ට උපදෙස් ලබා දීලා සියලුම දිස්ත්‍රික් නායකතුමන්ලා පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන්ලා පළාත් සභා මන්ත්‍රීතුමන්ලා සහ ප්‍රාදේශ සභාවල මන්ත්‍රීතුමන්ලා සියලුම දෙනාට ලබා දීලා තියෙනවා එක ග්‍රාම සේවා වසමකට රුපියල් ලක්ෂ 20 බැගින් මේ ඔහුගේ සංවර්ධනයේ යටිතල පහසුකම් වැඩි දියුණු කර ගැනීම සඳහා බදු බර අඩු වෙනවා සිමෙන්ති කොට්ටයක මිල අඩු වෙනවා නිෂ්පාදනය වැඩි වෙලා තියෙනවා 20යි 20 ලබන අවුරුද්ද වෙනකොට රට ඉදා හොඳ දැක්මකට ගමන් කිරීමට අවශ්‍ය කරන වැඩපිළිවෙල ශක්තිමත් වෙනවා දැන් තියෙන නන්නත්තාර වෙච්ච විපක්ෂය දැන් මේ පක්ෂය පාර්ලිමේන්තු මැතිවරණයකට යනකොට යන්නේ කණ්ඩායම් හතරක් හැටියට දැන් සජිත් පිල තියෙනවා රනිල් පිල තියෙනවා ඊට පස්සේ වෙනම පිල් දෙකක් තියෙනවා එනිසා එක්සත් ජාතික පක්ෂයේ මේ බෙදීම වැල්ඩින් කරන්න ලේසියෙන් හම්බ වෙන්නේ නැහැ. දූෂණ වංචා විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒතර මේ සියල්ලම ගැන අපි බොහොම පැහැදිලිව හොයනවා. මේ අයව නීති ඉදිරියට ගෙඩියනවා. හැබැයි පහුගිය ආණ්ඩුව කරපු දේශපාලන දඩයන් කිරීමක් අපිට අවශ්‍ය නැහැ. එක රටක් එක නීතියක් යටතේ වැඩ කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. සුනිල් රත්නායක රණවිරුවා වගේ විශාල ලෙස සඳුවමට ලක් වෙලා ඉන්න ඒ වගේ අය ඇතුළු රණවිරු පවුල් සියලු දෙනා පිළිබඳව අපි පෞද්ගලිකව සොයා බලලා ඒ තොරතුරු අපි ඒ සංවිධාන වලින් ගෙන්නගෙන ඒ අයට සින්නක් කර ඉදමක් ලබා දීමේ විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන ජනාධිපතිතුමාගෙන් සහ අගමැතිතුමාගෙන් අවශ්‍ය උපදෙස් ලැබිලා තියෙනවා. ඒ වගේම මාධ්‍ය වේදී ඒ තමුන්ගේ ප්‍රදේශවල තමුන් කැමති ප්‍රදේශවල එහෙම ඉදන් නැති අයට ඉදමක් නිවසක් හදා ගැනීම සඳහා ලබා දීමේ විශේෂ වැඩපිළිවෙලක් සඳහා දැන් අපි මූලික වැඩ කටයුතු කරගෙන යන බව යන්න කැමති. වත්මන් රජය කිසිදු දේශපාලන පිළිගැනීමකින් තොරව නීතිය නිසරස ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය පසුබිම සලසා ඇති බව රාජ්‍ය මාත්‍ය වාසුදේව නානායක්කාර මහතා පවසනවා. අද කොළඹදී මාධ්‍ය හමුවක් ඇඳුමින් රාජ්‍ය මාත්‍යවරයා මේ අදහස් පළ කළා. චම්පික රණවක මහතා අද පත්‍රයේ මම දැක් කියලා තියෙනවා මේ ආණ්ඩුව දැන් තමන්ගේ විරුද්ධවාදීන්ගෙන් පිළිගන්න දඩයන් කරන්න පටන් ගන්නවායි කියලා. අපි නම් එහෙම මොනවත් කළා නෑ මේ වෙනතුරු. අපි කළා තියෙන්නේ නීතියේ ක්‍රියාදාමයට නිදැස්සේ දිගහැරෙන්නට ඉඩ දීලා තියෙනවා. එතුමන්ලාගේ කාලේ නීතියේ ක්‍රියාදාමය වාගනීතිය. ඒ නිසා තමයි එතුමාගෙන් වෙච්ච වරද
පිළිබඳ පරීක්ෂණ යට ගැහුණේ. දැන් අපේ කාලයට ආපුවාම අපි කරන්නේ නීතිය බැඳ තිබූ රැහන් පටවල් අයින් කරනවා. එතකොට නීතිය නිදහසේ දිගහැරෙනවා. එතකොට පාටලි චම්පික මහත්තයාගේ ඒ අනතුර ගැන සෙවීම අනිවාර්ය සිද්ධියක් බවට පත් වෙනවා. MCC ගියුසම නෑ ඔබතුමා පසුගියදා සනහන් කරා මේ තනතුරෙන් පවා ඉවත් වෙනවා කියලා මේක අසං කරොත් මම කිව්වේ නෑ තනතුරෙන් අස් වෙනවයි මේක අසං කළොත් කියලා. මම කියන්නේ අපි ඔක්කොම ආණ්ඩුව මාස් වෙන්න ඕන කියලා. මේක අසං කරනවා. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් හෙවත් MCC ගිවිසුම සම්බන්ධයෙන් රජය මේ වන විට දෙපිටේ පිළිවෙතක් අනුගමනය කරමින් සිටින බව ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රචාරක ලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා පවසනවා. අද පක්ෂ මූලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා වැඩිදුරටත් සඳහන් කළේ MCC ගිවිසුම අත්සන් නොකළ යුතු බවයි. කවුරුත් දන්නවා ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති ලෙස පත්වෙන්න බලපාපු ප්‍රධාන සාධකයේ බවට පත් වුණේ රටේ ජාතික ආරක්ෂාව. පෙර 21 වෙනිදා ප්‍රහාරයත් ඒ වගේම මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුමත් රටේ ආරක්ෂාවට අනතුරක් කියන එක එදා ඔවුන් විසින් මතු කරා. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ඒ ගිවිසුම පිළිබඳව එදා මැතිවරණ වේදිකාවේ ඉතා පැහැදිලිව ඔවුන් කිව්වේ මේ ගිවිසුම කිසිදු සොයා බැලීමකින් තොරව කුණු කූඩෙට දාන්න ඕන එකක් කිය. කැබිනට් මණ්ඩලය තුළ මේ MCC ගිවිසුම අසං කිරීම පිළිබඳ එකගතාවයක් ඇති කරගත්තා. කැබිනට් තීන්දුවක් ගත්තා. ඇත්තටම අපේ රටේ ස්වෛරීත්වයේ පිළිබඳ ප්‍රශ්නයක් මතු කරන ගිවිසුමක් මේක. මෙය ඍජුවම ඇමරිකන් අධිරාජ්‍යවාදයේ ව්‍යාප්තියක්ම තමයි, මැදිහත් වීමක්ම තමයි. එනිසා දේශපාලන අර්ථයෙන් ගත්තොත් මෙය මුළුමනින්ම ප්‍රතික්ෂේප කළ යුතු එකක්. නමුත් ඔබ දැක්කා විවිධ ප්‍රකාශ නිකුත් වුණා පහුගිය මාසයේ ඇතුළත. කුණුබක්කියට දානවා මේක මුළුමනින්ම ප්‍රතික්ෂේප කරනවා කියලා දැන් මොකද්ද අධ්‍යයනය කරන්න කමිටුවක් පත් කරා. හරි පැහැදිලි ආණ්ඩුව දෙබිඩි පිළිවෙතක් අනුගමනය කරනවා. අත්‍යවශ්‍ය නඩත්තු කටයුත්තක් හේතුවෙන් හෙට පෙරවරු 8 සිට පස්වරු 7:30 දක්වා ප්‍රදේශ කිහිපයකට ජල සැපයුම අත්හිටුවන බව ජාතික ජල සම්පාදන හා ජලාපවාහන මණ්ඩලය නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කරනවා. ඒ අනුව වද්දුව, වස්කඩුව, පොතුපිටිය, කළුතර උතුර, කළුතර දකුණ, කටුකුරුන්ද, නාගොඩ, පයාගල, බෝම්බවල, පිළමිනාවත්ත, මක්ගුණ, බේරුවල, කළුවාමෝදර, මොරකල්ල, අලුත්ගම, දර්ගානගරය සහ බෙන්තුට යන ප්‍රදේශවලට මෙලෙස ජල සැපයුම අත්හිටුවනු ඇති. ආදිවාසීන්ට පමණක් ආවේණික වන කිරිකුරහ නැටීමේ ශාන්තිකර්මය පසුගියදා හලාවත මහගම විජිතාරාම විහාරස්ථානයේදී සිදු කෙරුණා. මහගම විජිතාරාම විහාරස්ථානයේ විහාරවාසී ගලේවෙල විනීත හිමියන්ගේ උපදෙස් මත දායක සභාව විසින් මෙම ශාන්තිකර්මය සංවිධානය කර තිබූ අතර දඹානේ සිට පැමිණි ආදිවාසීන් විසින් මෙම ශාන්තිකර්මය පවත්වනු ලැබුවා. නෝටන් බ්‍රිජ් පොලිස් හොස්මට අයත් ලක්ෂපාන පතන හේන ප්‍රදේශයේ ගෙවත්තක තිබූ වල්ලපට්ටා ගසක් කපා අලෙවි කිරීමට සූදානම් වූ සැකකරුවෙකු නෝටන් බ්‍රිජ් පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ වල්ලපට්ටා කිලෝ 15 මාරක් සිය බහරයට ගත් බවයි. කොත්මලේ නියන්ගන්දොර ඉහළ කොත්මලේ ජලවිදුලි බලාගාර භූමියේ රුක්රෝපණය කිරීමේ වැඩසටහනක් අද ලංකා විදුලි බල මණ්ඩලයේ මධ්‍යම පළාත් නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරිවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ලංකා විදුලි බල මණ්ඩලයට වසර 50ක් සපිරීම නිමිත්තෙන් තුරුලිය අරුණ වැඩසටහනට සමගාමීව මෙම රුක්රෝපණ වැඩසටහන සංවිධානය කර තිබුණා. හාලියල, පස්සර, බදුල්ල, ඇල්ල ඇතුළු ස්ථාන කිහිපයක සම්ප්‍රේෂණාගාරවල බැටරි, මාර්ගවල නවතා තිබෙන රථවාහනවල බැටරි සහ අකුණු නිවාරක සඳහා යොදාගන්නා තම තහඩු ගලවන පුද්ගලින් දෙදෙනෙකු හාලියල පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මෙම සැකකරුවන් බදුල්ල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. අදට අපි ඔබෙන් සමුගන්නවා යලිතම වෙමු හෙට උදැස්සන 6ට. දවස් උණුසුම් කරන තවත් පුවත් දැනගන්න එක්වන්න www.seethanews.lk අපගේ වෙබ් පිටුවට. සුබරාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.